ඉවෙන් ජනතාවට පීඩා. අට එක් වනවට මෙලෙස අරඹන්නෙමු. මහජන බැංකුව 61 වසරක අභිමානය. දුම්රිය වෘත්තීය සමිති කිහිපයක් හදිසියේ ආරම්භ කළ වෘත්තීය සමිති ක්‍රියාමාර්ගය අත්හිටුවා තිබෙනවා. ඒ සේවය සඳහා පැමිණීමට ඉන්ධන නිකුත් කරන්නයි සේවකීන් කළ ඉල්ලීම අනුව දෙපාර්තමේන්තුවේ ඉන්ධන සංචිත වලින් ඉන්ධන නිකුත් කිරීමත් සමගයි. මේ අතර අද දිනේ පෞද්ගලික බස් රථ ධාවනය පවතින්නේ 8%ක පමණ ඉතා සුළු ප්‍රමාණයක් බවයි පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමය ප්‍රකාශ කළේ. පවතින ඉන්ධන අර්බුදයේ හේතුවෙන් දුම්රිය කාර්ය මණ්ඩලවලට රාජකාරියට පැමිණීමට ප්‍රවාහන පහසුකම් සලසා ගැනීමේ අපහසුතාවය හේතුවෙන් හා ඒ වෙනුවෙන් බලධාරීන් නිසි විසඳුම් ලබා නොදීම නිසා කොළඹ කොටුව දුම්රිය ස්ථානයේ ස්ථානාධිපතිවරුන් ඇතුළු දුම්රිය සේවකයන් විසින් දුම්රිය වර්ජනයක් අද දහවල් ආරම්භ කර තිබුණා. දුම්රිය වෘත්තීය සමිති ආරම්භ කළ මෙම වර්ජනයට එන්ජින් රියතුරන් හා දුම්රිය නියාමකීන්ද එක්ව සිටියා. ඒ දෙන්න ස්ට්‍රයික් කළා වහලක කවුන්ටර්. අර යන මාතරට යන්නේ ඉන්නේ. කොහොමද යන්නේ කියන්නේ? ටිකට් දෙන්නේ නැහැ මොකක්වත්. මේගොල්ලෝ කියනවා මේ කෝච්චිය යනවා යම කෝච්චියම කියලා. නමුත් දුම්රියක් යන බවකට පේන්නේ නැහැ. දැන් ඉතින් යන්නේ විදිහක් නැහැ කෝච්චියක් එනකන් ඉන්න වෙනවා. මෙවන් පසුබිමක අද දිනේ පෞද්ගලික බස් රථ ධාවනය සිදුවන්නේද 8%ක පමණ ඉතා සුළු ප්‍රමාණයකින් බවයි පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමය සඳහන් කළේ. මේ අතර ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට බස් ගාස්තු 22%කින් ඉහළ නැංගුණා. කෙසේ වෙතත් පොදු ප්‍රවාහන සේවාවේ පවතින අර්බුදකාරී වාතාවරණය හමුවේ බස් ගාස්තු ඉහළ නැංවීම පිළිබඳව ලංකා පෞද්ගලික බස් රථ හිමියන්ගේ සංගමේ සභාපති ගැමුණු විජේරත්න මහතා මෙවන් අදහසක් පළ කළා. අද දිනේ තෙල් නැතුව බස් ගාස්තු වැඩි කරා, තෙල් නැතුව ඉන්ධන නැතුව ඉන්ධන ගාස්තු වැඩි කරා වගේම බස් නැතුවත් බස් ගාස්තු වැඩි කරා. විශේෂයෙන්ම කියන්න ඕන ජූලයි 1 වෙනිදාට තිබ්බ බස් ගාස්තු පිළිබඳ ජාතික ප්‍රතිපත්තියේ රාමුවේ අපි හිටියා. නමුත් එය අපි කිව්වේ විශේෂයෙන්ම මොකද අපිට වචන දෙකක් කියන්නේ කියාවක් නැහැ. නමුත් ජාතික ප්‍රතිපත්තිය මේ වන විට ක්‍රියාත්මක කරලා තිනවා යම් ආකාරයේ ඒ පැහැදිලිතාවයක් ඇතුව. මේ බස් සංගම්යයි කියා ගන්නා පුද්ගලයෝ ඇවිල්ලා තමන්ගේ සංගම් වල අනන්‍යතාවයත් අමාත්‍යවරයා පරීක්ෂා කරාද? අමාත්‍යවරයා දැන් අලුතෙන් ආවන අමාත්‍යවරයාගේ වගකීම තමයි සංගම් වල ලියාපදිංචික ගේන්න ඕන. ලියාපදිංචික ගෙනල්ලා පෙන්නන්න. මාධ්‍ය වලට ඇවිල්ලා මාධ්‍ය සංදර්ශන කරලා එතෙන්ට ඇවිල්ලා වෙන දේවල් කරලා ඇවිල්ලා මේ රටට බරපතල හානියක් කිරීම පිළිබඳ ඒ අමාත්‍යවරයා මේ වගකීම බාර ගන්න ඕන. මේ අවස්ථාව දැන් පෞගිය දින 3කට වගේ ඉස්සෙල්ලා කලාකාරී තත්ත්වයන් ඇති කරේ පුද්ගලයෝ ඇවිල්ලා. ඒතකොට ඒ අයට බස් සංගම් වල ඇතම් පුද්ගලයින්ට බස් සංගම් වල ලියාපදිංචියක් නැහැ. මා වගකීමෙන් කියන්නේ. ඇවිල්ලා පුළුවන් නම් මේක අමුත්‍යවරයා දැනගන්න ඕන මේ දේවල් කරනකොට කොහොමද කරන්නේ කියලා විල්ලා. එතකොට විශේෂයෙන්ම අනිත් දේ තමයි බස් ගාස්තු පිළිබඳ ජාතික ප්‍රතිපත්තිය අපි දකිනවා මේක ඇතුලේ කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙලක් විදියට ජාතික ගමනාගමන කොමිසම සභාව ඇතුලෙන් වෙනත් ක්‍රමවේදයක් මත ගිය සැලසුමක්. ජනතාවට අද පෙට්‍රල් නැහැ. අද ඩීසල් නැහැ. ඒ අය ඔක්කොම බස් රථ වලට පුරුදු වෙමින් හිටියා. නමුත් මේ අසාමාන්‍ය විදියට මේ ඉන්ධන නැති අවස්ථාවේදී අමාත්‍යවරයා මේ ගාස්තු වැඩි කරන්න අනුමැතිය ලබා දීම පිළිබඳ අපේ බරලවත් අප්‍රසාදය සහ කනගාටුව පළ කරනවා. මොකද මේ මොහොතේ අපිට අවශ්‍යලා තියෙන ඉන්ධන. පවතින ඉන්ධන අර්බුදයේ හේතුවෙන් දුම්රිය සහ බස් රථ ධාවනය අවම මට්ටමක පවතින අතර මගින් දැඩි පීඩාවකට පත්ව සිටිනවා. මොනව කරන්නද මේ පාරට ලොදම ඉන්න වෙන්නේ නැත්. දැන් ආවේ මෙතෙන්ට 12 මාරට. තාම පොලිමේ ඉන්න. බස් අඩුයි යන්න බෑදී මොනා කරන්නද? ඉතරයි අපිට දුවන්න පුළුවන් ඩීසල් නැහැ. තියෙන ටිකෙන් ඉතින් දුවනවා. සනීපයි සොපයි. මේ අතර රට තුළ පවතින ඉන්ධන ගැටලුව හේතුවෙන් විදේශ රටවල සිට මෙරටට පැමිණෙන ගුවන් යානාවලට යලි පිටත්ව යාම සඳහා අවශ්‍ය ප්‍රමාණවත් ඉන්ධන සංචිත රැගෙන එන ලෙසට අදාළ ගුවන් සමාගම් වෙත දැනුම් දී ඇති බව ගුවන් තොටුපළ හා ගුවන් සේවා සමාගමේ සභාපති විශ්‍රාමික මේජර් ජෙනරාල් ජේ චන්ද්‍රසිරි මහතා පැවසුවා. ඔහු වැඩිදුරටත් සඳහන් කරන්නේ මෙවන් පසුබිමක් තුළදී වුවද දිනකට ගුවන් යානා 105ක් පමණ මෙරටට පැමිණ පිටව යන බවයි. අට එක් වනවට මෙලෙස අරඹන්නෙමු. මහජන බැංකුව 61 වසරක අභිමානය. ගෙදරදී පිටතදී එකම එක සමදියාවකට SLT මොබිටෙල්. රට තුළ පවතින ඉන්ධන අර්බුදය සහ ඊට ගෙන ඇති ක්‍රියාමාර්ග පිළිබඳවයි දැන් අවධානය.
ලංකා IOC සමාගම දිවයින පුරා පිරවුම්හල් 150කට පමණ ඊයේ රාත්‍රියේ ඉන්ධන බෙදා හැරීමේ කටයුතු සිදු කර තිබෙනවා. සිය පිරවුම්හල් ජාලයට ත්‍රිකුණාමලයේ සිට සිදු කරන සැපයුම් වැඩි කිරීම සඳහා අමතර ටැංකි රථ යොදා ගනිමින් ඊට අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්නා බවයි ඔවුන් සඳහන් කළේ. අදත් දිවයින පුරා දිගු ඉන්ධන පෝලිම් දැකගත හැකි වුණා. මේ අතර නීති විරෝධී ලෙස පෙට්‍රල් සංගවා තබා අලෙවි කළ ව්‍යාපාරිකයෙකු කාන්තාන්කුඩි පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. අත්අඩංගුවටගත් පුද්ගලයා මඩකලපුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. කෙසේ වෙතත් ඉන්ධන ජාවාරම් පිළිබඳව විමර්ශන කටයුතු තවදුරටත් සිදු කරන බවයි පොලිසිය සඳහන් කළේ. සෞඛ්‍ය සේවකීන් සඳහා ඉන්ධන ලබා ගැනීමට සිකුරාදා දිනය නම් කර තිබෙන අතර පසුගිය සතියේ මෙන්ම අදත් දිවයිනේ ඇතැම් ප්‍රදේශවලදී සෞඛ්‍ය සේවකීන්ගේ ඉන්ධන ලබා ගැනීමේ කටයුතු වලට බාධා මතු වී තිබෙනවා. මේ හේතුවෙන් ඇතැම් ප්‍රදේශවලදී සෞඛ්‍ය කාර්ය මණ්ඩලයට සහ පෝලිම් වල රැඳී සිටින පිරිස් අතර උණුසුම් තත්ත්වයක්ද ඇති වුණා. මේ අතර ඉදිරි මාස 4ක කාලය සඳහා මෙරටට අවශ්‍ය LP ගෑස් මෙට්‍රික් ටොන් ලක්ෂයක් මුදල් අමාත්‍යාංශය යටතේ අඛණ්ඩව සපයා ගැනීමට අදාළව ඊයේ ගිවිසුම් ගතවීම පිළිබඳව ලීට්‍රෝ සභාපති මුදිත පීරිස් මහතා අදහස් පළ කළා. මේ වෙනකොට අපේ සැපයුම්කාර සමාගම එකඟ කරගෙන තියෙනවා ජූලි මාසයේ ටොන් 33000ක් විතර වෙනකම්ම අපේ ලාංකීය ගෑස් අවශ්‍යතාවයට අවශ්‍ය තොග ගෙන්වා ගැනීමට. ඒ අනුව අපි සැපයුම්කරුත් එක්ක එකඟ වෙලා පළවෙනි ගෑස් නැව් 3ට 125ක පෙර ගෙවීමකුත් කරලා ඒක ස්ථිර කරගෙන තියෙනවා. ඒ අනුව පළවෙනි ගෑස් තොග රැගත් නෞකාව කොළඹට ළඟා වෙන්න නියමිතයි 6 වෙනිදාට මේ මාසයේ ටොන් 3700ක් රැගෙන තමයි නැවෙන්නේ. ඊට අමතරව 10 වෙනිදා තවත් ටොන් 3700ක නැවකුත් පාවස් වෙනදා තවත් 3200ක නැවකුත් 22ට තවත් 3500ක නැවකුත් ඒ අනුව එතනින් එහාට 22 24 29 31 වගේ 33000ක් ආසන වශයෙන් 33000ක් විතර යනකම් මේ එකඟ වුණු නැවතොග එන්න නියමිතයි. උත්තරගෑස් ආයතනයේ විදියට අපි බලාපොරොත්තු වෙනවා සාමාන්‍ය 31 එහෙම නැත්නම් අගෝස්තු මාසයේ පළවෙනි සතිය වෙන්න ඉස්සෙල්ලා දැන් ජනතාවට තියෙන ප්‍රධාන ප්‍රශ්න වලින් එකක් වෙන ගෑස් සිලින්ඩරේ ප්‍රශ්නය එහෙම නැත්නම් ඒ අවශ්‍ය තොග නිකුත් කරලා ජනතාවට ඒ සහනය ලබා දීලා ගෑස් වලට අදාළව පෝලිම් ටික අපිට අවසන් කරන්න පුළුවන් වෙයි කියලා විශ්වාසයෙන් කියන්න පුළුවන්. අදත් දිවයිනම ආවරණය වන පරිදි පැය 3ක විදුලි කප්පාදුවක් සිදු කිරීමට මහජන උපයෝගීතා කොමිසම විදුලි බල මණ්ඩලයට අවසර ලබා දී තිබුණා. ගෙදරදී පිටතදී එකම එක සමදියාවකට SLT මොබිටෙල් රටේ පවතින අර්බුදයෙන් ගොඩ එීම සඳහා ජනතාවටත් වගකීමක් පවතින බව ආයෝජන ප්‍රවර්ධන අමාත්‍ය ධම්මික පෙරේරා මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ අද කොළඹදී පැවති වැඩමුළුවකට එක්වෙමින්. දැන් අපි මේ කොහොම රටේ ජනතාවත් එක්කනේ කරන්නේ. ඒතකොට ජනතාවට තමයි අපි දැනුවත් කරන්න ඕනේ. ඕගොල්ලෝ පෙට්‍රල් පෝලිං වල ඉන්නවා, ඩීසල් පෝලිං වල ඉන්නවා. හැබැයි 2018 ආපු ටුවරිස්ලා ටික අපිට ගෙන්න ගන්න පුළුවන් නම් ඔය ඒ වෙලාවේ බිලියන 4.5ක් රටට මේ ඩොලර්ස් ඇවිල්ලා තියෙනවා ලංකාවට. ඒ ආපු ටුවරිස්ලා 2.3 මිලියන් වලින් අපි හැමෝටම දැනුවත් කරන්න ඕනේ අපිට 2018 තිබිච්ච ටුවරිසම් එක. ඒ කියන්නේ ඒ මිලියන 2.3 ගෙනාවොත් ඇත්තටම අපිට මෙහෙම ඩීසල් පෝලිං වල ඉන්න ඕනේ නැහැ, පෙට්‍රල් පෝලිං වල ඉන්න ඕනේ නැහැ, ගෑස් පෝලිං වල ඉන්න ඕනේ නැහැ, බෙහෙත් නැතුව ඉන්න ඕනේ නැහැ. මේ ඔක්කොම ටික කරගන්න පුළුවන්. හැමෝටම තියෙන එකම සොලියුෂන් එක තමයි මේ ටුවරිසම් කියන එකයි ෆොරින් වර්කර් රෙමිටන්ස් එකයි. මේ දෙක හරියට තිබුණා නම් ඇත්තටම අපි මේ වගේ දුක් විඳින්න ඕනේ නැහැ. ඉතින් මම හිතනවා අපේ දුක අපිටම නැති කරගන්න පුළුවන්. ඉතින් අපි ඔක්කොමත් එක්ක එකතු වෙලා මේ රට ගොඩ ගන්නවා කියන හිතුවොත් මම හිතන්නේ මොකද අපේ රටේ නේෂන් බ්‍රෑන්ඩින් එකක් තියෙනවා. ඒ කියන්නේ රට ජරා ජීර්ණ වෙලා මිනිස්සු පෝලිං වල බුදිනම් මේවා දැක්කට පස්සේ ගොඩක් ටුවරිස්ට්ලා එන්නේ නැහැ. පින්ම අපේ සල්ලි එහෙ තියලා නවත්තලා
අපිම ටූරිස්ට්ලාට එන්න දෙන්නේ නැතුව අපේ රටේ බ්‍රෑන්ඩ් එක ඉවර කළා. ඉතින් අපි විසින්ම අපි ලිඳක් වැටලා තිබුණොත් ඒ ලිඳ එච්චර ජඹුර නැති වෙන්න පුළුවන්. අපි දැන් කරන්නේ ඩේලි හාර පස් ටික ගොඩ දානවා. ඉතින් ලිඳ එන්න ජඹුරට යන එක තමයි වෙන්නේ. හැමොත් එක්කම එකතු වෙලා ජාතියක් හැටියට මේ වෙලාවේ නැගිටින්න පුළුවන් නම් ඒක තමයි ජාතියේම යුතුයකම කියලා. කෙටි විරාමයකින් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. යෝජිත 22 වන ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත ඉදිරි දින 5 තුළ පාර්ලිමේන්තුවේ සභාගත කිරීමට කටයුතු කරන බව අධිකරණ අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහතා සඳහන් කළා. ගැසට් මගින් ප්‍රකාශයට පත් කර දින 7ක් ගත වී යුතු වීම ඊට හේතුවයි. යෝජිත 22 වන ව්‍යවස්ථා සංශෝධන කෙටුම්පත සඳහා පසුගියදා කැබිනට් මණ්ඩලයේ අනුමැතිය හිමි වූ අතර එය ඊයේ ගැසට් මගින් ප්‍රකාශයට පත් කරනු ලැබුවා. ඒ මගින් 20 වන ව්‍යවස්ථා සංශෝධනය මගින් ජනාධිපතිවරයා සතු වූ බලතල රැසක් කප්පාදු කිරීමට අපේක්ෂා කෙරෙනවා. නැවත වතාවක් කොමිෂන් සභා බලතල හා අග්‍රාමාත්‍ය ධූරය ශක්තිමත් කිරීමට අදාළ යෝජනා ඉදිරිපත් කර තිබෙනවා. ඒ අනුව පාර්ලිමේන්තුව තුළ මෙම සංශෝධන කෙටුම්පත සභාගත කිරීමෙන් අනතුරුව ඒ සම්බන්ධයෙන් පුරවැසියාට අධිකරණ හමුවේ කරුණු දැක්විය හැකි වනවා. කෙසේ වෙතත් 20 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කරමින් සම්මත කර ගැනීමට සූදානම් වන 22 වන සංශෝධන කෙටුම්පතෙහි අන්තර්ගතය අනුව යම් සාධනීය කරුණු ගණනාවක් තහවුරු කිරීමට උත්සාහයන් ගෙන තිබුණද මේ රටේ පොදු සමාජය අපේක්ෂා කරන තීරණාත්මක හා ප්‍රමුඛ දේශපාලන ප්‍රතිසංස්කරණ මගහැර යමින් විධායකයේ අත්නෝමතික බලය වර්තමාන ජනාධිපතිවරයාගේ දුර කාලයට අදාළව පමණක් තවදුරටත් යාවත්කාලීන කර ගැනීමට උත්සාහ කරන බවට සාධාරණ සමාජයක් සඳහා වන ජාතික ව්‍යාපාරයේ සභාපති හිටපු කතානායක කරු ජයසූරිය මහතා නිවේදනයක් නිකුත් කරමින් චෝදනා කරනවා. එමගින් ඔහු වැඩිදුරටත් පෙන්වා දෙන්නේ 22 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කෙටුම්පත මගින් 19 වන ව්‍යවස්ථාව සංශෝධනය මගින් තහවුරු කරන ලද යහපත් ප්‍රජාතන්ත්‍රවාදී ව්‍යුහයන් ඒ ආකාරයට හෝ යලි පවත්වාගෙන යාමට කටයුතු කර නොමැති බවයි. 20 වන සංශෝධනය මගින් ස්ථාපිත කරන ලද රටට අහිතකර බොහෝ කරුණු 22 වන කෙටුම්පත මගින් ඉවත් කරලීමට යම් උත්සාහයක යෙදී ඇතත් වත්මන් ජනාධිපතිවරයාට අදාළව පමණක් ඇතැම් සුවිශේෂී බලතල ඒ ආකාරයට තවදුරටත් පවත්වාගෙන යාමට දරන උත්සාහයට කිසිසේත්ම එකඟතාවයක් දැක්විය නොහැකි බවයි ඒ මහතා පෙන්වා දෙන්නේ. ඒ අනුව පාර්ලිමේන්තුව තුළ මේ පිළිබඳව විවාදයට ගන්නා අවස්ථාවට පෙර රටේ හා ජනතාවගේ අපේක්ෂාවන් පෙරදැරිව ඇති කර ගන්නා පොදු සම්මුතියකට එළඹීමට පියවර ගන්නා ලෙසට ඔහු සියලු දෙනාගෙන් ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් අවශ්‍ය යෝජනා සංශෝධනය ඉදිරිපත් කිරීමට සියලු දෙනාට අවස්ථාව තවදුරටත් එලෙසම පවතින බැවින් සාධනීය ලෙස මෙය සම්මත කර ගැනීමට සියලු දෙනාගේ සහාය අපේක්ෂා කරන බවයි අප කළ විමසීමකදී අධිකරණ අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහතා සඳහන් කළේ. කෙටි විරාමයකින් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. මං හම්බ කරපු සල්ලි යව්වේ පීපල්ස් රිමිටන්ස් හරහා ගෙදර අයට වාසි කෝටියයි. ඔබ එතර සිට එවන මුදල් කොහොම එව්වත් එවන්නේ මහජන බැංකුව හරහා නම් තෑගි කන්දරාවක්. පීපල්ස් රෙමිටන්ස් වාසි කෝටියයි එවන්නයි දිනන්නයි. පවතින දේශපාලන තත්ත්වය සම්බන්ධයෙන් පළමු අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. මතක තබා ගන්න. ලෝකයේ ආර්ථික අර්බුද ඇති වෙච්ච රටවල් දිහා ඔබ බලන්න. මිනිස්සු කන්න නැතුව පිය දෙනවා. මිනිස්සු කර්මාන්තශාලා නතර වෙනවා. හිඟමන් යදින තත්ත්වය වැඩි වෙනවා. මංකොල්ල කෑම වැඩි වෙනවා. හොරකම් වැඩි වෙනවා. මේ සියල්ල සිද්ධ වෙමින් තිබෙනවා. මේ ආර්ථික කඩාවැටීම. අද මොකද වෙලා තිබෙන්නේ? සමාජයේ සියලු ක්‍රියාකාරකම් නතර වෙලා තිබෙන්නේ. උසාවි තියෙනවා. නඩුව අහන එක නතර කරා. එහෙම නැවතුවා. නඩුව අහන එක නතර කරා. උසාවි තියෙනවා. නඩුව අහන්නේ. රජයේ කාර්යාලය තියෙනවා. වැඩ කරන්නේ. ඉස්කෝලේ තියෙනවා. උගන්වන්නේ නැහැ. මුළු සමාජ දෙහි සමාජ යාන්ත්‍රණයම කඩාවැටෙනවා. බස් තියෙනවා දුවන්නේ. කෝච්චි තියෙනවා දුවන්නේ. කාර්යාල තියෙනවා අරින්නේ. මොකද වෙමින් තිබෙන්නේ? සියලු සමාජ දෙහි කඩාවැටෙනවා. අපි හැමෝම හැමදේම දන්නේ නැහැ. හැබැයි අපි එක දෙයක් දැනගන්න ඕන මොකක්ද? අපි නොදන්නවා කිය. හරි මාස 3-4ක් යමු. ඊට පස්සේ ඡන්දෙකට යමු. මාස 3-4 ඔය කවුරුවක් නැතත් අපි මේ වැඩේ බාර ගන්න ලෑස්ති. මේ රට ගොඩ ගන්නවා කොහොමද? සමහර අය කල්පනා කරනවා මේ රට ගොඩ ගන්න ඉන්දියාව සපෝට් කරයි. රටකට උදව් කරන්න රටවල් ඉන්දියාවෙන් ඇවිල්ලා අපේ රට බේරගනි. අන්න ඒ වැඩේ කරන්න අපි ලෑස්ති. මේ රට ගොඩ ගන්න ඕනකම තිබෙන්නේ මේ රටේම තියෙන ශක්තිතාවයන් හැකියාව කළමනාකරණය කරන මෙහෙවීමෙන් විතරයි මේ රට ගොඩ ගන්න පුළුවන්කම දෙන්නේ මේ අරුබුදේ. ඒකට අපි ලෑස්ති. අද මේ තියෙන තත්වෙන් රට ගොඩ ගන්න නම් දේවල් දෙකක් සිද්ධ විය යුතුයි. එකක් තමයි කෙටි කාලීනව ජාත්‍යන්තර මූල අරමුදල සමග සාකච්ඡා කරලා ඔවුන්ගෙන් මුදල් ලබාගෙන නැවතත්
ජාත්‍යන්තර මූල්‍ය වෙළඳ පොලේ දොරවල් විවෘත කරලා ඒ විදේශ ණය ලබා ගන්න සහ ආයෝජන ලබා ගන්නකම් අපිට කෙටි කාලීන අවශ්‍යතාවය පියව ගන්න ඕනේ. ප්‍රශ්නෙන් ගොඩ එන්න නම් ඊ타ත්ම ගැඹුරු ආර්ථික ප්‍රතිසංස්කරණ සිද්ධ කරන්න අපිට වෙනවා. මේ හොඳට තේරුම් ගන්න. ගැඹුරු ආර්ථික ප්‍රතිසංස්කරණ, deep economic reforms. ඒ කිව්වේ බදු ප්‍රතිපත්ති, වියදම් ප්‍රතිපත්ති, සානාධාර ප්‍රතිපත්ති, රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්ති, රජයේ ආයතන පිළිබඳ ප්‍රතිපත්ති, මේ සියලු. එතකොට මෙතන සාකච්ඡා දෙකක් යනවා. එකක් තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සහ ශ්‍රී ලංකාවේ රජය. දෙවැනි එක තමයි ශ්‍රී ලංකාවේ රජය වෙනුවෙන් පෙනී හිටින උපදේශකයෝ සහ ණය හිමියන් අතර තියෙන සාකච්ඡා. එතකොට මේක ත්‍රිපාර්ශ්වික සාකච්ඡා තමයි මේ අවස්ථාවේ සිද්ධ වෙන්නේ. 19න් කොටසක් එනවා ස්වාධීන කොමිෂන් සභාව ඒ විදිහට එනවා. නමුත් ව්‍යවස්ථා සභාව මේ අපේ කාලයට වඩා නරකයි. ඉතින් ඒ වගේම ජනාධිපතිතුමාට අන්තර්කාලීන බලයක් තියාගෙන තියෙනවා. මම තියාගත්තේ නැහැ. ඉතින් එවැනි ප්‍රශ්න අපිට දීර්ඝ වශයෙන් සාකච්ඡා කරන්න වෙයි. සාකච්ඡා කරලා අපිට දැන් ඇත්තටම අපි ඉතින් අද ඉන්න විපක්ෂයේ නිසා අපිට ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ජනතාවගේ යහපත වෙනුවෙන් පැහැදිලිවම මූලික අයිතිවාසිකම්, ප්‍රජාතන්ත්‍රවාදය, ස්වාධීන කොමිෂන් සභා, ඒ වගේම අනිකුත් සියලු ආයතනවල පුජ්‍යලින් පත් කිරීමේදී තිබිය යුතු අපක්ෂපාතීත්වය මේ කියන කරුණු සිද්ධ වෙනවා නම් අපි ඒ ගැන ඉතාමත්ම සතුටුයි. මේ කරන හැම දෙයින්ම අපි රටක් හැටියට දිනෙන් දින තවත් පල්ලෙහාට යනවා මිසක් මේක උඩට එන්නේ නැහැ. ඒකින්ද අපි මේ தත්ත්වය තේරුම් අරන් අපේ රටපත් වෙලා තියෙන தත්ත්වය මොකක්ද කියන එක තේරුම් අරන් අපි දැන්වත් මේ தත්ත්වය වෙනස් කිරීමේ පියවරවන් තබන්න මං හිතන්නේ ජනතාව අධිෂ්ඨාන කරගත්තොත් අපිට මේ தත්ත්වෙන් ගොඩට ඇවිල්ලා ආයිත් නැවතත් අපි බලාපොරොත්තු වුණාටත් වැඩිය ඉහළ තැනකට මේ රට ගෙනියන්න පුළුවන් වෙයි. ඒකින්ද මේ අවස්ථාවේදී මං හිතන්නේ අපි දැනට තියෙන හැම දෙයක්ම කඩාකප්පල් කිරීමේ මානසිකත්වයෙන් මිදිලා රට වෙනුවෙන් කටයුතු කරන්න මේ රටේ මේ ඇති වෙලා තියෙන ප්‍රශ්න වලට කඩිනම් විසඳුම් හොයන්න පුළුවන් කෙටි කාලීන පොදු වැඩපිළිවෙලක් එක්ක ඒ වැඩපිළිවෙල වෙනුවෙන් සියලු පක්ෂ තමන්ගේ දේශපාලන පක්ෂවල පුද්ගලික න්‍යාය පත්‍රය පැත්තකින් තියලා අපි එකතු වෙන්න ඕනේ වැඩපිළිවෙලක් වෙනුවෙන් කියන එක අපි මතක් කරන්නේ. අපි සියලු පක්ෂවලට ඉතාමත් ඕනකමින් ආරාධනා කරනවා අපි අඩුම තරමේ මාස 6කට අවුරුද්දකට පක්ෂ දේශපාලනය නවත්තමු. අපි සියලු දෙනාම දේශපාලනය කරන්නේ මේ රටේ ජනතාව වෙනුවෙන් නම්, මේ රටේ ජනතාව දුක් විඳිනවා නම්, මේ ජනතාව නම් අපිට ආණ්ඩු බලය ලබා දීලා තියෙන්නේ, අපි മന്ത്രിවරු කරලා තියෙන්නේ, ජනාධිපතිවරු හදලා තියෙන්නේ, අගමැතිවරු හදලා තියෙන්නේ, මේ ජනතාව නම් මේ සේරම කරලා දීලා තියෙන අපට දැන් ජනතාව වෙනුවෙන් අපි තවත් දේශපාලන කල්ලි කුලකා ගැනීම කරන්නේ නැතුව සියලු දේශපාලන පක්ෂ එකට එකතු වෙලා ඇති වෙලා තියෙන ප්‍රශ්න වලින් ගොඩේම සඳහා යම් පොදු එකඟතාවයක් අපි හදාගෙන ඒ තුල ජනතාවට අපි සාධාරණය කරමු. විදේශ රටකට මේ ඉන්ධන අලෙවිසල් ලබා දීම සිද්ධ කරන්න හදනවා. අපි විශ්වාස කරනවා දැන්ටත් IOC සමාගම කියන්නේ විදේශ සමාගමක්. හැබැයි විදේශ සමාගමකට බෑ මේ විදිහට ඉන්ධන ලබා දෙන්න. මොකද ඔවුන් අපේ රුපියල් වලට ඉන්ධන ඩොලර් දීලා ගෙනල්ලා රුපියල් වලට ඒවා භාවිතා කිරීම මාරු කළාට පස්සේ නැවත උන්ට ඩොලර් ගැනීමේ හැකියාව නැහැ. ඒකාන්ත තමයි IOC සමාගමටත් මේ වන විට ඇත්තටම ඉන්ධන බෙදා හැරීමේ කටයුතු නිසි ලෙස කරගන්න බැරි. මොකද ඔවුන්ට ගේන ඩොලර් නැවත ඩොලර් විදිහට ගෙනියන්න නොහැකියාව ඇති වෙලා තියෙනවා. ඉතින් ඒකාන්ත ලංකාවේ ඉන්ධන බෙදා හැරීම සඳහා ලෝකේ තියෙන ඉතාම ධනවත් ධන කුවර සමාගම ගෙනාවත් ඔවුන්ටත් මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න වෙනවා. ඒකන්ද ඒක මේ ප්‍රශ්නෙට විසඳුමක් නෙමෙයි කියලා අපි පැහැදිලිව කියන්න ඕනේ. මේ ප්‍රශ්නය පෙන්නමින් මේ කරන්න හදන්නේ ඉතුරු රාජ්‍ය දේපලත් විදේශ රටවල්ට විකුණා දමා ඒකේ කොමිස් මුදල් ලබා ගන්න. ඉතින් ඒක ඉතාම සෝචනීය තත්වයක්. කොළඹ කොටුව සහ තලංගම සිදු වූ කලහකාරී සිද්ධීන්ට අදාළව රිමාන්ඩ් කර සිටි රතිදු සේනාරත්න හෙවත් රැට්ටා ලහිරු වීරසේකර ඇතුළු තිදෙනෙකුට ඇප ලැබී තිබෙනවා. මේ සමගින් දැන් දේශීය පුවත් කිහිපයක් කෙටියෙන් ඊයේ දෙමළ ජාතික සන්ධානයේ හමු වූ කොළඹ ජපාන තානාපති මිසුකුෂි හිදේකි ශ්‍රී ලංකාවට මූල්‍ය ආධාර වැරදි ලෙස කළමනාකරණය වීමේ අවධානමක් පවතින බවත් එම නිසා ජපානය මේ අවස්ථාවේදී ශ්‍රී ලංකාවට සහාය ලබා නොදෙන බවත් ප්‍රකාශ කර ඇති බවට මාධ්‍ය මගින් ලිපියක් අද පළ කර තිබුණා. එයට අග්‍රාමාත්‍ය ලේකම් සමන් ඒකනායක මහතා වෙත විද්‍යුත් ලිපියක් මගින් ප්‍රතිචාර දක්වමින් ජපාන නියෝජ්‍ය තානාපති කොටාරෝ කට්සුකි සඳහන් කළේ ජපාන තානාපතිවරයා කිසිදු අවස්ථාවක එවැනි ප්‍රකාශ
විනාශයක් සිදු කර නොමැති අතර එම පුවත්පත් ලිපියේ සඳහන් කරුණුවල කිසිදු පදනමක් නොමැති බවයි. වගේම ජපානය ගැන ජපානයේ තානාපතිතුමා කොහෙද ගිහිල්ලා ලංකාව මේ තත්ත්වයට දෙන්නේ නැහැ ණය දෙන්නේ නැහැ කියලා කිව්වයි කියලා ලොකු ප්‍රචාරයක් යනවා. මේ මම හිතනවා මේ ව්‍යසනය ගිනි තියන්න උත්සාහ කරන මිනිසුන්ගේ ගිනි තැබීම් මේවා. මොකද ජපානයේ ටකහිරෝ කනෝ කියන මහත්මයා ඩිරෙක්ටර් ජෙනරල් එතුමා එල දකුණු ආසියාව බාර ඩිරෙක්ටර් ජෙනරල් යන්නේ ලොකු තනතුරක් ජපාන ඉදිරිය බලපුවම එතුමා ලබන 16 වෙනිදා ලංකාවට එනවා. ඒ නිසා මේවා හරි අභූත චෝදනා ජපානයේ දෙන්නේ නැහැ කියපු එක IMF එකේ සාකච්ඡා බිඳ වැටුණයි කියන එක මේ මං හිතන්නේ මේ මෙච්චර මිනිස්සු ව්‍යසනයක් ඇතුලේ හිර වෙලා ඉන්නකොට ඒ ව්‍යසනයේ ගිනි තියලා තමන්ගේ දේශපාලනයත් අරගලයත් පාවා දෙන උත්සාහ කරනවා. අරගලය කියන්නේ එකක්. ව්‍යසනය එහෙම නැත්නම් ක්‍රයිසිස් එක කියන්නේ තව එකක්. අපි කියන්නේ අරගලය කරන්නේ. මේ අතර අද පස්වරුවේදී ජපාන තානාපති මිසුකොෂි හිදේකි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල සමග වූ වැඩසටහන වෙනුවෙන් හා ද්විපාර්ශ්වික සබඳතා ශක්තිමත් කර ගැනීම වෙනුවෙන් අඛණ්ඩව සහාය ලබා දෙන බවයි ජපාන තානාපති මිසුකොෂි හිදේකි ජනාධිපතිවරයා වෙත පවසා ඇත්තේ. ජපානයේ අතර තිබෙන ආර්ථික සමාජීය සංස්කෘතික සබඳතාවයන් අඛණ්ඩව පවත්වාගෙන යාමට කටයුතු කරන බවද එහිදී ජපාන තානාපති මිසුකොෂි හිදේකි පැවසුවා. ජපානය ශ්‍රී ලංකාව වෙනුවෙන් දක්වන සහයෝගය පිළිබඳ ජපාන තානාපතිවරයාට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ස්තුතිය පළ කළා. කන්දකාඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ ඇති වූ සිද්ධිය සම්බන්ධයෙන් විමර්ශන කිරීම සඳහා ශ්‍රී ලංකා මානව හිමිකම් කොමිෂන් සභාවේ විමර්ශන කණ්ඩායමක් එම මධ්‍යස්ථානයේ වෙත ගොස් තිබුණා. ඒ අනුව එහි ඇති වූ ගැටුම්කාරී තත්ත්වය සහ රැඳවියෙකු මිය යාම සම්බන්ධයෙන් විමර්ශන සිදු කරන බවයි එම කොමිෂන් සභාව සඳහන් කළේ. තැපැල් සේවකයන් ආරම්භ කර ඇති වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයේ හේතුවෙන් කොළඹ මධ්‍යම තැපැල් හෝමාරුවේ විදේශ අංශයේ තැපැල් මළු 400කට ආසන්න ප්‍රමාණයක් ගොඩගැසී ඇති බව වාර්තා වන බව තැපැල්පති රංජිත් ආරියරත්න මහතා සඳහන් කළේ ඒ හේතුවෙන් රුපියල් කෝටි 2කට අධික ආදායමක් තැපැල් දෙපාර්තමේන්තුවට අහිමි වී ඇති බවයි. කෙසේ වෙතත් ඉන්ධන අර්බුදයේ හේතුවෙන් මේ වන විට තැපැල් සේවා ක්‍රියාත්මක වන්නේ අඟහරුවාදා බදාදා සහ බ්‍රහස්පතින්දා යන දින තුනදී පමණයි. ශ්‍රී ලංකීය බැංකු හා මූල්‍ය ශේත්‍රයේ නවම සලකුණක් තැබූ මහජන බැංකුව පිහිටුවා අදට 61 වසරක් සපිරෙනවා. මේ රටේ සාමාන්‍ය පොදු ජනතාවට බැංකුකරණය හුරු කළ මහජන බැංකුව 61 වන වසර සපුරන විට ඩිජිටල් මූල්‍ය සේවාවන් මෙරට ග්‍රාමීය ප්‍රදේශ වෙත ව්‍යාප්ත කරමින් ඩිජිටල්කරණයේ ප්‍රතිලාභ මුළු ජාතියටම ගෙන ඒම සඳහා පුරෝගාමී මෙහෙවරක නිරතව සිටීම මෙන්ම දේශයේ අභිමානීය ලෙස මෙරට සමාජ ආර්ථික පුනරුදයට අඛණ්ඩ දායකත්වයක් සැපයීම සුවිශේෂී කරුණක්. ශ්‍රී ලංකාවේ සමූපකාර ව්‍යාපාරීය ග්‍රාමීය බැංකු ක්‍රමය හා ගැමි ජනතාව නගා සිටුවීම අරමුණු කර ගනිමින් 1961 අංක 29 දරන පනත යටතේ මහජන බැංකුව පිහිටවනු ලැබුවා. මහජන බැංකුවේ ප්‍රථම සභාපතිවරයා වූයේ ඒ වකට සමුපකාර ක්ෂේත්‍රයේ විශාල මෙහෙයක් සිදු කරමින් සිටි වින්ස්ටන් සුබසිංහ මහතායි. මේ වන විට මහජන බැංකුව රුපියල් ට්‍රිලියන 3කට අධික වත්කම් ප්‍රමාණයකින් යුතු ශ්‍රී ලංකාවේ විශාලතම මූල්‍ය ආයතනයක් වන අතර දෙවියන් පුරා පිහිටා ඇති මහජන බැංකු ශාඛා සංඛ්‍යාව 743කින් සහ 8000කට අධික කාර්ය මණ්ඩලයකින් සමන්විතයි. හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මෝවින් සිල්වා මහතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වයේ ලබාගෙන තිබෙනවා. ඔහු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සමාජිකත්වයේ ලබාගත්තේ එහි සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ අතින්. දේශපාලන කොහකත්වය දෝරි ගලන සජිත් අනුර දේශපාලනය. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු රජය ගෙන ගිය පාලනය තුළ රට බරපතල අනතුරුදායී තත්වයකට පත්ව තිබෙනවා. වැටුණු රට නගා සිටුවීමේ කාර්ය භාරගත් එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා ඒ සඳහා සැලසුම් සහගත වැඩපිළිවෙලක් දැන් ක්‍රියාවට නංවා තිබෙනවා. 2022 5 වනදා මහින්ද රාජපක්ෂ මහතාට අගමැතිකම අතහැර දැමීමට සිදුවුණේ රටේ සතර වටින් ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු පාලනයට නැගියා මහජන විරෝධය නිසාය. ගෝඨාභය රාජපක්ෂ ජනපතිට තිබූ විරෝධයද අඩු නොවිය. සු අගමැතිකමත් ඇමති ධූරත් විපක්ෂයට බාර කිරීම සඳහා ජනපති ගෝඨාභය පිළිගත් සම්ප්‍රදායට අනුව ක්‍රියා කළේය. විපක්ෂ නායක සජිත් රට බාර ගන්නයි ඇරයුම් කළේය. වැටුණු රට ගොඩනැගීමේ අභියෝගය විපක්ෂ නායක සජිත් කර ඇරියේය. ජනතා විමුක්ති පෙරමුණේ අනුර දිසානායක හෝ පාර්ලිමේන්තුවේ සැලකිය යුතු බලයක් ඇති කිසිවෙක් අභියෝගය බාරගත්තේ නැත.
එක්සත් ජාතික පක්ෂයේ තනි මන්ත්‍රී එම පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහතාට ජනපති අගමැතිකමට ආරාධනා කළේ කිසිවෙක් ඉදිරිපත් නොවූ පසුබිමක් තුලයි. පළපුරුද්ද මෙන්ම ආත්ම විශ්වාසයෙන් අනුන රනිල් වික්‍රමසිංහ මහතා ඕට්ටු පාලනයෙන් විනාශ කර දෙමු රට නගා සිටුවීමට 2022 5/12 සන්ධ්‍යාවේ අගමැතිකම බාරගත්තේ තමන්ට සහායට එකදු මන්ත්‍රීවරයෙකු හෝ නොමැති වේ. ඇමතිකම් වලට සියලු පක්ෂ වෙත හේ ආරාධනා කළේය. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ, ශ්‍රී ලංකා නිදහස් පක්ෂය, සමගි ජන බලවේගය, ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය, ඊළාම් ජනතා ප්‍රජාතන්ත්‍රවාදී පක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරු අගමැතිගේ ඇමති මණ්ඩලයට එක්කාසු විය. විරෝධයට ලක්ව ඇති ජනපති සමග අගමැති කවලම් ඇමති කූට්ටම සමග පවතින අර්බුද ජය ගැනීමේ මං දැන් සොයමින් සිටි. මෙතෙක් අගමැති කළ සාකච්ඡා සාර්ථකය. ප්‍රතිඵල එන්නේ නුදුරේදීය. අගමැති වී දින 45ක් පිරෙන විට ආර්ථිකයේ අනාගතය ගැන යම් අස්වැසිල්ලක පෙරනිමිති පහළ වී තිබේ. අගමැතිට අනුව සියල්ල සහාය දෙන්නේ නම් රට ගොඩ දැමීමේ කාර්යය කාර්යක්ෂම වනු ඇත. මහා මග මොරදෙන ජාතික ජනබලවේගය රට හදන්න දැන් මාස 6ක් ඉල්ලයි. වාරදුන් වෙලේ අහක බැලූ මේ අය දැන් ස්ථාවර ඉදිරියකට අඩිතාලම වැටෙනු දැක සුපුරුදු දේශපාලන ක්‍රීඩාවේ යෙදෙන්නේය. ඒ මහජන යහපතට නොව තම මන්ත්‍රී ගොඩ වැඩි කර ගැනීමේ අරමුණ ඇතිවය. අගමැතිකම එපා කී විපක්ෂ නායක සජිත් දැන් අවුරුදු 5න් රට හැදිය හැකි බව කියයි. මේ දේශපාලන කුහකත්වය විනා දේශප්‍රේමීත්වය නම් නොවේ. අනුර දිසානායකට මාස 6ක්, විපක්ෂ නායකට අවුරුදු 5ක් අවසි නම් දින 50න් අගමැති රනිල් රට ගොඩ දාන්නේ කෙසේද? නමුත් ඒ යම් වැඩ කොටසක් දැනටමත් ඉටු කර තිබේ. පැය 13ක් කැපීමට තිබූ විදුලිය දැන් පැය 3කට සීමා වී තිබේ. ලැබෙන 6 වෙනිදා සිට ගෑස් පෝලිම් නිමා කර ගෑස් දීමට ගිවිසුම් අත්සන් කර ඇත. ඉන්ධන සඳහා මුදල් වෙන් කර අවසන්ය. ඉල්ලූ ව්‍යවස්ථා සංශෝධනයට කැබිනට්ටුවේ අනුමැතියදගෙන ඇත. මේ අතර ඉඩම් අයිතිය තහවුරු කර ඔප්පුද ප්‍රදානය කර තිබේ. පවුල් ලක්ෂ 32කට දිරිදීම නාත් ගොවියාට පොහොර ටිකක් ලබා දීමට පියවරගෙන ඇත. ආහාර අර්බුදයට මුහුණ දීම සඳහා සැලසුම් සකසා තිබේ. ඉදිරියේදී සහන ලැබෙන අයවැයක් කෙනෙකුට ජන දුක පාලනය කිරීමටද අගමැති රනිල් වික්‍රමසිංහ මහතා අධිෂ්ඨාන කර ඇත. මේ දින 50න් අගමැති කළ දේය. AVP අනුරට බලතල ඔක්කොම දී මාස 6ක්ද විපක්ෂ නායක සජබේ සජිත් අවුරුදු 5ක්ද අවශ්‍ය මුත් අගමැති රනිල් කවලම් කූට්ටමින් කෙටි කලකදී මේ සියල්ල කළේ විපක්ෂයේ කකුලෙන් ඇදමුත් මාධ්‍යයේද විවේචනාත්මක දේය. සියල්ල ජාතික හැඟීමෙන් අගමැතිට සහාය දුන්නේ නම් තව කොපමණ දුරක් ඒමට ගෙවුණු දින 50දී හැකියාව පැවතුනේද? කෙටි විරාමයකින් අනතුරුව තවත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. දැන් අවධානය ව්‍යාපාරික පුවත් වෙත. කොළඹ පාරිභෝගික මිලදර්ශකයේ මත ජුනි මාසයේ උද්දමනය 54.6ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුව සඳහන් කළේ ආහාර සහ ආහාර නොවන කාණ්ඩ දෙකෙහිම අයිතම මිල ගණන් වල සිදු වූ මාසික ඉහළ යාම මෙලෙස ජුනි මාසය තුල 50% ඉක්මවා උද්දමනය ඉහළ යාමට හේතු වී ඇති බවයි. ඊට අමතරව වාර්ෂික සාමාන්‍ය උද්දමනය මෙම වසරේ මැයි මාසයේ පැවති 14.2ක අගය ජුනි මාසයේ අවසන් වන විට 18.4ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර ආහාර මිල ගණන්ද එම මාසය තුල 80%කින් ඉහළ ගොස් ඇති බව නිවේදනයක් නිකුත් කරමින් ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව ප්‍රකාශ කළා. එම දෙපාර්තමේන්තුව සඳහන් කළේ ආහාර නොවන කාණ්ඩයේ භාණ්ඩ හා සේවාවල මිල ඉහළ යාම 42.4ක් බවයි. පවතින ඉන්ධන අර්බුදය හමුවේ එළවලු මිල සීග්‍රයෙන් ඉහළ යාම මේ සඳහා ප්‍රධාන බලපෑමක් සිදු කර ඇති අතර සහල්, මිරිස්, ධාන්‍ය වර්ග ඇතුළු අනෙකුත් ආහාර මිල ගණන් ඉහළ යාමද මීට හේතු වී තිබෙනවා.
පවතින ඉන්ධන අර්බුදය හමුවේ ග්‍රාමීය මෙන්ම නාගරික ජනතාවගේ පාපැදි සහ පාපැදි අමතර කොටස් මිලදී ගැනීමේ ප්‍රවණතාවය ඉහළ ගොස් තිබෙනවා. ඒ පාපැදි මිලදී ගැනීම සඳහා දිවයිනේ ප්‍රදේශ රැසක පාපැදි අලෙවිසල් වෙත මේ දිනවල බහුල ලෙස ජනතාව පැමිණෙන තත්ත්වයක් තුලයි. මේ වන විට සාමාන්‍ය පාපැදියක මිල රුපියල් 50,000 සීමාව ඉක්මවා ඇති බවයි පාපැදි අලෙවිකරුවන් සඳහන් කළේ. එමෙන්ම නව මාදිලිවල පාපැදි සහ විවිධ තාක්ෂණික උපාංග වලින් යුත් පාපැදියක මිල රුපියල් ලක්ෂ දක්වා ඉහළ ගොස් ඇති බවයි වාර්තා වන්නේ. ලොවට අතුරුතුරුත් සමගින් දැන් විදෙස් පුවත්. යුක්‍රේන ජනාධිපතිවරයාගේ පණිවුඩයක් රැගෙන ඉන්දුනීසියානු ජනාධිපති ජෝකෝ විඩෝඩෝ රුසියාව බලා පිටත්ව ගියා. ඉන්දුනීසියානු ජනාධිපතිවරයා විසින් රුසියානු ජනාධිපති ව්ලාදිමීර් පුටින්ට එහිදී එම පණිවුඩය ලබා දී ඇති අතර දෙරටේ නායකයින් අතර සංවේදනය සඳහා මැදිහත් කරුවෙකු ලෙස කටයුතු කිරීමට සූදානම් බව ඉන්දුනීසියානු ජනාධිපතිවරයා ප්‍රකාශ කර තිබුණා. යුක්‍රේනයේ ඔඩෙසා නගරයේ මහල් 9කින් උත් ගොඩනැගිල්ලකට රුසියාව එල්ල කළ මිසයිල් ප්‍රහාරයකින් එහි සිටි පුද්ගලයන් 10 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඊයේ රාත්‍රියේ එල්ල වූ මෙම ප්‍රහාරයෙන් එහි සිටි තවත් 7 දෙනෙකු තුවාල ලබා ඇති බව සඳහන්. ගොඩනැගිල්ලේ සුන්බුන් වලට යට වූ පිරිස්ද මුදා ගැනීමේ මෙහෙයුම් ආරම්භ කර ඇති බවයි විදේශ මාධ්‍ය වාර්තා සඳහන් කළේ. කොලොම්බියාවේ සෝචා නගරයට ඇදහැරුණු වර්ෂාවකින් පසු එම ප්‍රදේශයේ වීදි කිසියම් ඝන වලාකුළු වැනි ද්‍රව්‍යකින් වැසී ගොස් තිබෙනවා. වැසි සමග මිශ්‍ර වූ කිසියම් රසායනිකයක් හේතුවෙන් මේ සිදුවන්නට ඇති බවයි සැලකෙන්නේ. කෙසේ වෙතත් මේ සම්බන්ධයෙන් රසායනාගාර පරීක්ෂණ සඳහා සාම්පල එකතු කර ඇති බවයි විදේශ මාධ්‍ය සඳහන් කරන්නේ. හරිතාගාර වායු විමෝචනය අවම කිරීමේ බලය ඇමරිකා එක්සත් ජනපද පරිසර ආරක්ෂණ ඒජන්සියට අහිමි වී තිබෙනවා. ඒ එරට ශ්‍රේෂ්ඨාධිකරණය ලබා දුන් ඓතිහාසික තීන්දුවක් සමගින්. ඒ අනුව ජනාධිපති ජෝ බයිඩන්ගේ දේශගුණ සැලසුම්වල පසුබෑමක් සිදුවන බවයි විදේශ මාධ්‍ය වාර්තා කළේ. කෙසේ වෙතත් මෙම තීන්දුව මගින් පරිසර සංරක්ෂණයට එල්ලවන බලපෑම වැඩි වෙන බවයි ඇමරිකානු ජනාධිපතිවරයා පෙන්වා දී ඇත්තේ. එමෙන්ම පරිසරයට එල්ලවන බලපෑම් අවම කිරීම සඳහා තමන් ගන්නා ක්‍රියාමාර්ග අත් නොහරින බවද ඇමරිකානු ජනාධිපතිවරයා සඳහන් කර තිබෙනවා. ශ්‍රේෂ්ඨාධිකරණයේ මෙම නඩුව ගොනු කර තිබුණේ බටහිර වර්ජිනියා ප්‍රාන්තයේ සහ තවත් ප්‍රාන්ත 18ක මහා පරිමාණ ගල් අඟුරු සමාගම් කිහිපයක් විසින්. ක්‍රීඩා පිටියේ තොරතුරු වෙතයි දැන් අවධානය. සංචාරක ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායම හා ශ්‍රී ලංකාව සමග පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයෙන් කඩලු 10ක විශිෂ්ට ජයක් වාර්තා කිරීමට ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායම අද සමත් වුණා. ගාල්ල අන්තර්ජාතික ක්‍රීඩාංගණයේදී මෙය පැවැත්වුණේ. තරගය ජය ගැනීම සඳහා දෙවන ඉනිමේදී ඕස්ට්‍රේලියානු ක්‍රිකට් කණ්ඩායමට හිමි වූ ලකුණු සංඛ්‍යාව 5. එම පහසු ඉලක්කය ඔවුන් පසු කර ගියේ කිසිදු කඩුලක් නොදවි. ඊයේ තරගය නිමක් කරන විට සිය පළමු ඉනිම ක්‍රීඩා කරමින් සිටි ඕස්ට්‍රේලියාව කඩලු 8ක් දැවී ලකුණු 313ක් ලබා සිටි අතර අද දිනේ ලකුණු 8ක් රැස් කරන විට ඔවුන්ගේ ඉතිරි කඩලු දෙකද දවා ගැනීමට ශ්‍රී ලංකා පන්දු යවන්නන් සමත් වුණා. ඒ අනුව ඕස්ට්‍රේලියානු පළමු ඉනිම ලකුණු 321කට සීමා වුණා. ඕස්ට්‍රේලියානු ඉනිමේ වැඩිම ලකුණු ලාභියා වූ කැමරන් ග්‍රීන් ලකුණු 77ක් රැස් කළ අතර උස්මාන් කවචා ලකුණු 71ක් ලබා ගත්තා. ඇලෙක්ස් කෙරි ලකුණු 45යි. පන්දු යැවීමේදී රමේෂ් මෙන්ඩිස් කඩලු 4ක් ලබා ගත්තා. අසිත ප්‍රනාන්දු සහ ජෙෆ්රි වැන්ඩසේ කඩලු 2 බැගින් පිඳ හෙළුවා. ඒ අනුව ඕස්ට්‍රේලියානු පළමු ඉනිමට වඩා ලකුණු 109ක් පිටුපසින් සිටිමින් අද පෙරවරුවේ සිය දෙවන ඉනිම ආරම්භ කළ ශ්‍රී ලංකා කණ්ඩායමට ලබාගත හැකි වූයේ ලකුණු 113ක් පමණයි. ඒ අනුව ඕස්ට්‍රේලියානු කණ්ඩායමට සිය දෙවන ඉනිමේදී හිමි වූ ඉලක්කය ලකුණු 5යි. දෙවන ඉනිමේදී ශ්‍රී ලංකාව වෙනුවෙන් දිමුත් කරුණාරත්න හා පැතුම් නිසංක ලකුණු 37ක සමනතාවයක් පළමු කඩුල්ලට ගොඩනැගුවා. දිමුත් කරුණාරත්න ලකුණු 23කට දැවී ගිය අතර පැතුම් නිසංක ලකුණු 14යි. දිනේෂ් චන්දිමාල් ලකුණු 13කටත් ඕෂිත ප්‍රනාන්දු ලකුණු 12කටත් ධනජේද සිල්වා ලකුණු 11කටත් දැවී ගියා. සෙසු කිසිදු පිටිකරුවෙකුට ලකුණු 10 සීමාව පසු කර යාමට හැකි වූයේ නැහැ. පන්දු යැවීමේදී නේදන් ලයන් ලකුණු 31කට කඩලු 4ක් දවා ගත්තා. ට්‍රැවිස් හෙඩ් පන්දු වාර 2යි පන්දු 5ක් පමණක් යොමු කරමින් ලකුණු 10ට කඩලු 4ක් දවා ගැනීම කැපී පෙනුණා. ඒ අනුව තරග දෙකකින් සමන්විත ටෙස්ට් තරගාවලිය මේ වන විට 1-0ක් ලෙස ඕස්ට්‍රේලියානු කණ්ඩායම ඉදිරියෙන් පසු වනවා. මේ අතර COVID-19 ආසාදිත වූ ශ්‍රී ලංකා මැදපෙළ පිටිකරු ඇන්ජලෝ මැතිව්ස්ට දින 5ක කාලයක් හුදකලා වී සිටීමට සිදුවන බව ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සඳහන් කළා. පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයේ තෙවැනි දිනය අද ආරම්භ වීමට පෙර ඔහුට COVID-19 ආසාදනය වී ඇති බවට අනාවරණය වූ අතර ඒ හේතුවෙන් මැතිව්ස් වෙනුවට ඕෂිත ප්‍රනාන්දු කොවිඩ් ක්‍රීඩක ආදේශක කිරීම යටතේ ශ්‍රී ලංකා කණ්ඩායමට ආදේශ කිරීමටයි කටයුතු කෙරුණේ.
සමගින් හමුවෙමු අපගේ මේළඟ ප්‍රවෘත්ති ප්‍රකාශයෙන්. කියන්න තියෙන්නේ